අයිබෝවන් අද අපි වැඩ කරන ගමන් ඉන්නේ Toyota Carina TI මොඩල් එක ATF gearbox එක valve body එකක් එක්ක මේකේ ඔයාලට පෙන්වන්න මට පොඩි දෙයක් තියෙනවා මේ valve body එක ඔයාලා ගලවන්න ලෑස්ති වෙනවා නම් කලින් දන්න කෙනෙක් එක්ක නම් ගලවන්නේ ගැටලුවක් වෙන එකක් නැති වෙයි. නමුත් කවුරු හරි කෙනෙක් තමන් ඉස්සෙල්ලා මේ වගේ දෙයක් ගලවන්න හිතාගෙන ඉන්නවා නම් මේකේ 10 යන කීපයක් තියෙනවා මිලිමීටර් 10 සයිස් එකට යතුරට කඳ මිලිමීටර් 6 සයිස් එකේ ඒ යන ටික ඔක්කොම ගලවලා ගලවන්න කලින් ඔයාලට යටින් බැලුවොත් පේනවා ඇති ඉන්න මෙතන කේබල් ඔපරේටිව් ඩ්‍රයිව් එකක් තියෙනවා. ඕක වැල් බොඩි එකත් එක්ක තමයි ප්ලග් වෙලා තියෙන්නේ. කියන්නේ මේ යන ටික ඔක්කොම ගලවලා වැල් බොඩි එක පල්ලෙහාට ගත්තොත් අර කේබල් එක ගලවලා නැති නිසා ඔයාලට වැල් බොඩි එක බරත් එක්ක යටදී අපහසුතාවයකට ලක් වෙන්න ඉඩ තියෙනවා මේක පන්න ගන්න විදිහක් නැති වුනහම. ඒක කරනවා නම් ඉස්සෙල්ලාම ලේසිම වැඩේ තමයි ඒ කේබල් එක ඇවිල්ලා තියෙන ගියර් බොක්ස් එකේ මෙන්න මෙතනින් මේ ඇවිල්ලා තියෙන මේ කේබල් එක මේක ඔපරේට් වෙන්නේ ඇක්සලරේටර් එකත් එක්ක. ඒ කියන්නේ throttle body එකට ඇක්සලරේටර් කේබල් එක ෆිට වෙලා තියෙන තැනම මෙන්න මේ පැත්තෙන් පේනවා ඇති ඒ කේබල් එකේ අනිත් පැත්තේ අවුටර් එක. ඉතින් යට ගියර් බොක්ස් එකේ වැල් බොඩි එක පන්නලා වැල් බොඩි එක ගන්න කලින් මෙතන යන දෙක බුරුල් කරලා මේ කේබල් එක පන්නලා කේබල් එක රිලීස් කරගන්න ඒකල යටින් කේබල් එක පන්න ගන්න. එතකොට තමයි වැල් බොඩි එක එළියට ගන්න පුළුවන්. බැරි වෙලා හරි මේක නොදැන යටින් වැඩේ කරගෙන ගිහිල්ලා වැල් බොඩි එක පල්ලෙහාට ගත්තට පස්සේ කේබල් එක නිසා ඔයාලට වැල් බොඩි එක එළියට ගන්න බැරුව අපහසුතාවයකට ලක් වෙන්න ඉඩ තියෙනවා. ඒ නිසා අනිවාර්යයෙන්ම මේක මතක ඇතුව කරන්න.